දැන් ඉතින් ඔයාලා කිව්ව හින්දා මෙයා ඩිස් එක කන්න හදන්නේ, මෙයා ඩිස් එක කන්න හදන්නේ, මෙයාට හොඳ එකකින් ඩිස් එකක් දෙන්න හදන්නේ. මේ මෙයාට ගංජා ගහලා ට්‍රැක් පැනලා ඉන්නේ. මෙයා දැන් ඉන්නේ ෆුල් රැප් සීන් එකේ. මෙයා මුකුත් කිව්වට ඔයා ගණන් ගන්න එපා හොඳේ. අනේ නිකන් පලයන් බං යන්න. උඹ මහ ලොකු රැපර් නම් හරි. උඹ මහ ලොකු රැපර් නම් උඹ ගැම කියලා රැප් එකක් කියපන්. කියපන්. ආ මගේ එකක් නේ, මගේ එකක්. ඔයාලා දිනවද? අවේවා ශාන්ති නොවේවා නාස්ති ගමේ ගැන්සි වයින් ලංසියල සුදු ඒ පොඩ්ඩක් ඉඳ. ඒ හොඳට අහලා පුරුදු රැප් එක ගන්න එපා. පිලා ලේමා පිලා. ආ ඒකනේ ඒ ෆීල්ඩ් එකනේ මං කියන්නේ උඹේ එකක් කියපන්. උඹේ එකක්. මගේ එකක් නේ, මගේ එකක් කියන්න. කියන්න. ඔබේ අංශකට මං කී කරුයි එක තැනම දෙන්නේ දඬුවමයි තීන්දුවයි ෂෝ එක කරන්නේ මම විහිළු කපන්න මාව තීරු තීරු වලට නෙච්චරි තීරු. ඒ පොඩ්ඩක් ඉන්න බං. ඒ ඕකත් අහලා පුරුදු දින බං. ස්මෝකර්. ඒකත් ස්මෝක් එකනේ බං. මං කියන්නේ උඹේම එකක් කියපන්. උඹේම ඔරිජිනල් එකක් කියපන්. මගේ එකක් නේ මේක. මේ දන්වැල කැඩුව මං දැන් එල පිටි කරුවෙක් වගේ මැද පෙළ නොබියව වටේම කෙල කෙල රඟිනවා ජීවිතේ පඩි පෙළ. අනේ ඒකත් අහලා පුරුදුයි බං. ඕක කරස් කරස් ගි බං. කරස් කරස් නෙමේ ඩෝ කයිස කයිස්. ආ ඒකනේ ඒකත් කයිස කයිස් නේ බං. උඹේම එකක් නෑනේ. උඹේම එකක් නෑනේ. උඹ ලියපු උඹේම ඔරිජිනල් එකක් නෑනේ. අනේ නිකන් පලයන් යන්න කුඩ්ඩා. කුඩ්ඩා කුඩ්ඩා නෙමේ බ්‍රෝ මං සල්ලි වල සුද්දා. මම එයාට ඩිස්මිස් කරලා මෙයා ෆ්ලැට් කරනවා. උඹ ගාපන් ඩිස් එක. මහා ලොකු ෆ්‍රී ස්ටයිල් රැපර් ගාපන් ඩිස් එක..